හයි හයි යාළුවනේ, welcome back to my YouTube channel. ඉතින් කොහොමද ඔයාලට? මං හිතනවා හැමෝම හොඳින් කියලා. ඉතින් ඔන්න අද මං soft toys vlog එකක් තමයි කරන්නේ. අපේ බබාගේ soft toys ටික මේ තියෙන්නේ. ඉතින් මට හිතුණා මේක ගැන පොඩි vlog එකක් කරන්න ඕන කියලා. බලන්නකෝ තියෙන soft toys ගොඩක් තියෙනවා. ඉතින් හරිම ලස්සනයි. ඉතින් මාවත් පුංචි කාලෙට ගෙනියනවා මේ soft toys දැක්කම. මමත් එහෙම ගියාම ගන්නෙ soft toys තමයි. බබත් එහෙමයි. ඉතින් මේ තියෙන soft toys ටික බලන්නකෝ. බල්ලෝ ඉන්නවා, එතකොට යුනිකෝන් ඉන්නවා, ගොඩක් දේවල් තියෙනවා. මේ පූ බෙයා ඉන්නවා, ඩක් කෙනෙක් ඉන්නවා, එතකොට රැබිට් කෙනෙක් ඉන්නවා. මේ ගොඩාක් තියෙනවා. ඉතින් ඔන්න නර්සරි ගිහිල්ලා එයත් ඇවිල්ලා ඔන්න දැන් ඉතින් සෙල්ලම් කරන්න තමයි යන්නේ. සොෆ්ට් ටොයිස් ටික දැකලා ඔන්න එයත් සෙල්ලම පටන් ගත්තා. ඉතින් thank you හැමෝටම.